මේ බූරුවට බරාදින වැඩ විතරක් පටවන්න ස. තීරණ ගන්න දෙන්න එපා බූරුවට. තොට මුකුත් කරන්න නෑ බූරුවෝ. හිතේ තියෙන කෝඩේ කඩා ගන්න නෝනේ ස්විප් එකක් ඇදෙන්න ඕනේ ඔයා නම් මනන්නේ නෑනේ මොනරු තමයි යෝනේ හිනා වෙන්න නිවා ගන්න ලෝකේ උම්මල කඩ නොදා සම්බෝලේ හොඳා දෙහි බින්දුව මිස් කරන්න එපා කනප්පුවක් කරකාලා හිතේ ලෙඩේ හොයපල්ලා හිතේ තියෙන කහට ටිකක් දිය කරලා දීපල්ලා එහා ගෙදර සීමා ඒ රොප්පේ ගියා ඒ මොකටද මොන රුහින්ද තමා රම් බණ්ඩගේක පුදුමයක් එක් තමා ගිනි පොලියගේ කෙල්ල අරන් ගියා මේ ඔක්කොම පුතා මොනරු හින්ද තමා පුළුවන් නම් සතේ සතේ එක්කරපන් පුතා කම්මැලියෙක් වගේ නැතුව වැඩ කරපන් පුතා රජු ගෙදර මේ තමයි මම බදින්න ගෑනු ළමයි. මයි ගර්ල්ෆ්‍රෙන්ඩ්. තොන්සිල් මතකද ඒ කාලේ තොන්සිල් ගමේදී මට දාපු සද්ද? හරි හරි ඒ දැන් ඕවා මතක් කරන්න එපා. අයියා මේ ඉන්නේ රත්තරන් පිළිමයක් වගේ ජපන් බෝනික් එකක් එක්ක. වේ වේ වේ. අයියා කැලි නෑ. එක්කෝ මිස්ටර්. නැත්නම් සර්. එච්චර. මිස්ටර්. මං කොහමද අයියට මිස්ටර් කියලා කතා කරන්නේ? Idiot. Why can't you talk to him the way he mean? Damn, just look. How different is your status and his status? ආගත්තනේ. Do you understand what I said? Just answer me yes or no. Did you get me? Yes or no? No. No? Yes, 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 yes. Are you seriously out of mind, Willy? Yes. දැන් එතකොට හරේෂ් ළමයා එක පාරටම ඇවිල්ලා ඔයත් එක්ක නිකම්ම මේ ගෝරියකට පැටලුණා. බුතත් මම නිකන් මෙයා එක්ක කතා කර කර ඉද්දි මේ මිනිස්සයා කොහෙන්ද මන්ද ඇවිල්ලා පැටලුණා. හරි මේ දැන් මෙයාගෙන් අහන්න මහත්තයා ඔය කෙල්ලත් එක්ක තියෙන සම්බන්ධය මොකද්ද කියලා. හරි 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 පොඩ්ඩක් ඉන්නකෝ කලබල නොකර. දැන් කොහෙදද ඔක සිද්ධ වුනේ? ඇල ළඟද? ඇල ගාවදිද? ඇලේදී කොයිවත් යන කෙල්ලොත් එක්ක ඇලවල් වල මොනවා කරනවද? ඇත්තටම ආට පිසු හැදිගෙන යනවද ලොකු? හරි හරි පොඩක් කලබල නොකර ඉන්නකෝ මම මේ කහනකම්. දැන් එතකොට මේ විල්සන්ගේ පොඩි කෙල්ලයි ලොකුයි විතරද එතන හිටියේ? එළම නාන ගමන්ද හිටියේ? තාත්තේ ඒක නෑ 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 මම අහපු දෙයට විතරක් උත්තර දෙන්නකෝ. ලොකු මම හිතනවා ඔයා මේ ප්‍රශ්නේදී මට අවංකවම උත්තර දෙයි කියලා. මට කෙලින්ම කියන්නකෝ. ඔයාට ඒ ළමයාත් එක්ක මොකක් හරි සම්බන්ධයක් තියෙනවද?
කතා කරන්න මේ ඉන්නේ වාගේ අම්මයි තාත්තයි දෙන්න තේරෙනවද වා හොඳටම දන්නවනේ මම ඔය කවදාවත් සැරවැර කරලා ගහලා බැනලා ප්‍රශ්න විසඳන්න හදන මිනිහ නෙමෙයි කියලා ඔයා මට ඇත්තම කියන්න ඔයාට මොකක් හරි එළමැත් එක්ක සම්බන්ධයක් තියෙනවද නෑ තාත්තා ඉතින් එහෙම සම්බන්ධිකුත් නැත්තම් එහෙම ගෑන් ළමයෙක් නාන තැනක ඔයා තනියම ඉන්න එක හරි නෑ කියනක වට අමුතුවෙන් තේරුම් ගන්න බැරි කමක් නෑනේ ඈ මං කියලා දෙන්න ඕනද ඒකත් අනිත් එක හරේෂ් කියන්නේ ඒ ගෑන් ළමයාගේ මස්සිනා ඉතින් මස්සිනාට අයිතියක් තියෙනනේ තමන්ගේ නෑන ගැන හොයලා බලන්න ඈ එහෙනම් මගේ නම් අදහස මේ ප්‍රශ්නේදී සම්පූර්ණ වැරදිකාරයා ඔයා කියලා නැතුව අපිටත් ලැජ්ජයි ලොකු ඔයාගේ මේ වැඩේ හින්දා නෑ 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 වරුණි අපිට ලැජ්ජ වෙන්න කාරණාවක් මෙතන නෑනේ දැන් ওই තරුණ ගෑන් ළමයි පිරිමි ළමයි අතරේ එහෙම දේවල් ඇති වෙන්න පුළුවන් හැබැයි තින් එක වැරදි කියලා අවබෝධ කරගත්තට පස්සේ ඒව නොකර ඉන්න එක තමයි තාම වැදගත් තේරෙනවද එහෙමනම් අදින් පස්සේ ඒ ගෑනු දරුවත් එක්ක වැඩි යාළුකම් මිත්‍රකම් පවත්වන්න ඕනේ නෑ මම කියන්නේ තරහ වෙන්න වෛර බඳ ගන්න වගේ දේවල් නෙමෙයි කතා බහ කරන්න ආශ්‍රය කරන්න හැබැයි තමන්ගේ සීමාවල් දැනගෙන අතේ දුරින් ඒ හැමදේම කරන්න ඕනේ තේරුණාද මතක තියාගන්න හොඳට ගමේ මිනිස්සු තරහ කරගෙන බෑ දරුවෝ තේරෙනවද මම හරිෂ්ගේ තාත්තට හරිෂ්ට පුළුවන් වුණොත් මේ පැත්තට එවිල්ල යන්න කියලා කිව්වා එමනම් මේ කතාව මෙතනින් ඉවරයි ආ අයියා ගැන කතා කරන්න දෙන්නේ උණ්ඩ බාලවලට එහෙම අහුවෙන්න එපා. දන්නවනේ කාගේ කවුද කියලා. අනික ඔයාගේ මොන අඩුපාඩුවක්ද? මම ඔයාට හොඳ තැනකින් හොඳ ගෑනු ළමයි කතා කරලා දෙන්න. මට හරි බයයි බර නැතුව තියේ යබා මේ ඉන්න දෙඳි කන්දරාවේ හැටියට මේ බරක් ගැන නෙමෙයි යන්නේ කිව්වේ බයයි කියලා කිව්වේ ඈ බයයි කියලා කිව්වේ බයයි බාහවල් දෙයකට බය වෙන්නද බං හරිෂය නිතරම කියනවා මට යුගන්නයට කවදාවත් කසාද බඳින් දෙන්නේ නැහැ කියලා ආ කියා හයියෙන් කියහන්කෝ හරේෂ අයියා හැම වෙලෙම කියනවා මට යුගන්නයට කසාද බඳින්න දෙන්නේ නැහැ කියලා අපෝ ඌ ඒ තරම් වීරයද ඈ අනේ මන් දන්නේ නැද්ද බං උගේ ඇටි උගේ කට විතරයි වැඩ නැ දැන් බලහන්කෝ జగතය ඈ ගෙට් ඉතින් කට විතරයි මගේ එක තමයි ඒ වුණාට ඌ ගෑනිට බයයිනේ හපු අරුගෙන මම බලා ගන්නම්කෝ ඔබ බය නැතුව ඉඳහන් අනේ මන් දත්තම්මේ මට බය ගමේ තැන් තැන් වල ඔක කී කී ඇවිදි කියලා ඈ මට බය හැමතැනම කී කී ගිහිල්ලා මට ගමේ ඉන්න නැති වෙයි දන්නේ නැහැ. ඔබ මේ කඩේට විකුණන්න යන්නේ අර සින්ද මාමන්දි බඩ යන්න කියලා මිරිස් සම්බරනවා කියපෙව්වද? ඉතින් ඉතින් කියන්නේ කවුදර කොණ්ඩේ දිග ළමෙක් ඉන්නේ? කඩේට කියන්නේ රැපා රැපා කියන්නේ. රැපා රැපා. රැපා තමයි. ගෝතලා තමයි හදන්න වෙන්නේ. රජ ගෙදර
මේ මට ඇත්ත කියහන්. ඔය ඌ කියන විදිහට උඹලා ඒ තරම් වෙලිලා හිටියද? පිස්සු දත්තම් මේ වඩම විශ්වාස නැද්ද? මම මොකටද බං බොවා විශ්වාස කරන්නේ? මම නිකමට ඇහුවේ නිකමට. මේ කෙල්ලෙකුට රැකගන්න තියෙන එකම එක වටිනා දෙයක් තියෙනවා. තේරුණාද? ආරස්සා කරගන්න එක වටිනා දෙයයි තියෙන්නේ. ඔබ දැනගන්න ඕනේ ඒක ආරක්ෂා කරන තියාගන්න. මොකක්ද ඒ වටිනා කියන දේ කීපම් බලන්න. හරි හරි ඉතින් මං දන්නවා. ඉතින් දන්නවා නම් කියන්න එපා. මේ චරිතේ බං චරිතේ. චරිතේ ආරක්ෂා කරගන්න තමුන් දැනගන්න ඕනේ. ඒක විනාශ වුණොත් ඔක්කොම ඉවරයි. පොන්න එක නාද වුණා විතරයි මූණේ තියෙන සිරියාව. හරියට නිකන් අප්පට අරක්කු කොටයක් හවුනා වගේ තමයි. හරි හරි කරගෙන පලයල්ල කොහොම. මම තව පොඩ්ඩකින් ගිහිල්ලා දීපටයි ජගතයටයි හරේෂයා ගැන පොඩ්ඩක් පැහැදිලි කරලා දීලා එන්න. හලෝ අයියේ. ඔයා එවිලා මහල ගිහලා කතා කරන්න ගියා නම් මොකද වෙන්නේ? ඔක්කොම හවුල්නේ. පොඩ්ඩක් තේරුම් ගන්න මං කියන්නේ මොකන්ද කියලා. මට ඒක තේරෙන්නේ නැතුව නෙවෙයි සපු. ඒ වුණාට මගේ තාත්තා එහෙම මිනිස්සෙක්ට බය දෙවේ මං හින්දානේ. මගේ තාත්තට මගේ පවුලේ අයට එහෙම දෙයක් වුණේ මං හින්දානේ. මං කොහොමද සපු ඒක අමතක කරන්නේ? මං කිව්වද අමතක කරන්න කියලා? කවුද අමතක කරන්න කියලා? මේ ආන්නකු කෙල්ලේ අපි කොච්චර අමාරුවෙන් ප්ලෑන් කළද මේ ගේම ගැහුවේ? මේ කවුල් කරගන්න බැහැ. අපිට සල්ලි ඕනේ මේ වෙලාවේ. මං කියන්නේ එහෙම කියලා මේ පවුලේ කට්ටියට ඔයගොල්ලන්ගේ මේ උදව් කරන්න එපා කියලා. අපි උදව් කරමු මේ ඔයගොල්ලන්ට. එහෙනම් වාට පුළුවන්ද මේ අපේ ගෙදර අය පාටි එකට වෙච්ච ණයගෙවන් උදව් කරන්න? හැබැයි ඒකට ටිකට් එක මාරු කරගන්නකන් ඉන්න වෙනවනේ. නැත්නම් කාය එක විකුණනකන් ඉන්න බෑ. කීයක් විතර පාටියට ගියා? ලක්ෂ දෙක? පැංචි නම් කිව්වේ 75,000ක් විතර ගියා කියලා. 75,000ක් නම් ඉතින් මොකද ඉතින්? මගේ මේ බිස්නස් ලොස් වුණාට මට 75,000ක් ගෙවන්න බැරි කමක් නෑ. අපි සල්ලි දෙමුකෝ. දැන් ඔය ඉත්තුව දන්න දන්නවද? මෙහෙමයි. මේ ෆෝන් එකක් තිබ්බනම් YouTube එකෙන් බලාගෙන හදාන්න තිබ්බා. වර්ණේ උඹට මොකද්ද වෙලා තියෙන්නේ? උඹ? ඒ පාර උඹ කියලා කතා කරනවා. මම දැන් වර්ණ හාමු. ඔබට හාමු කියලා කතා කරපන්. රජ ගෙදර. ඉතින් මඩන්න තුන්නකෝ. නම කඳුළු පිළිදා. මඩන්න තුන්. ලැබෙ hina වෙලෙන්. හා hina. අනේ මගේ මූඩ් එක අවුල් වෙලා තියෙන්නේ සපු. සිතේ මං සල්ලි ටික දෙන්නම්කෝ. හරි. දැන් නැතුයි.
දැන් අපි කොළඹ යමු. මට පරක් වෙලා තියෙන හොඳට. හරි. සපු බෙන්. මේ බහින්න බවම ඉන්න. මේ අර හරේෂ් නෝ. කොහොද හරේෂ් කන්? අර කවීපි ටිකට් එක ගන්න උදව් කරේ. මොද මෑන්. ඊළඟට වල්ලන්නේ ඌව කිචි වේලුව ඌ ඉස්සගෙන නැත් මට කොරා කියලා තව ආරයක් නම් මට වාරයක් එනවා තා කියන්නේ කොකාට වාරයක් නම් තිත්තියට වාරයක් එනවා කියලා පිළිසුදුවට ඌ ඔජකෝ හැංගිලා ඌ කියන්නේ ඌ වේලුව තෝ තමයි මන් දන්නවා තෝ තමයි මේ ගමේ ඉන්න කොණ්ඩපන්න කේකා කියලා. කකෝ හරි හරියාකාර පිළිවෙත් නෑ එළියට වරෙන්. එළියට එන්න හු කියපන්. කකෝ පිළිවෙත් නෑ වරෙන් ෆේස් ටු ෆේස්. හැංගිලා ඉන්න නතුව. මන් දන්නවනේ. කකෝ හරියාකාර අම්මෙක් අපෙන් නෑ කියලා. අම්මෙන් නෑ හිටියා. ඒගන් දන්න තොගේ තාත්ත කවුද කියලා පද ධර්මසේන අප කියන්නේ මං කියපේ ඔබට ඇහෙන්නේ නැති මේ ඒ ධර්මසේන අයියා බමට මොන වගේ මොනවා කිව්වත් මට ඒ කිසි ප්‍රශ්නයක් නැහැ හැබැයි මගේ අම්මට විතරක් මොනවද කියන්න එපා අයියා මට ඉවසන්න එතනින් එහාට මොකකින් මොකක් වෙයිද කියන්න මං දන්නේ නැහැ මං ගිහින් සෝ ඉන්නේ ඉන්න ගමන් හිමීට හිමීන් සැරේ විස බීජ ටිකක් පුරවන විල්සනයාගේ ඔළුවට මට ආරංචියක් ලැබුණා අර හරේෂ් කොළුවත් එක්ක අපේ දුවගේ මොකද්දෝ සම්බන්ධයක් තියෙනවා කියලා මොකද කොහොමද ඔය එහෙම කලේ